product of an entrepreneur with a disability. I am a person with a disability advocating for disability. Please enjoy this video and share among your networks to change mindset. මගේ අතේ මේ තියෙන්නේ අලුත්ම අලුත් හෑන්ඩ්ලූම් කොටන් බෙඩ් ෂීට් එකක්. ඇත්තටම ගත්තොත් මේ බෙඩ් ෂීට් එක නම් ගොඩක්ම ගැලපෙන්නේ සිංගල් බෙඩ්ස් වලට. මේ බෙඩ් ෂීට් එකේ පාට අපි මෙහෙම ගමුකෝ. ඉමැජින් කරන්නකෝ ඉර බැහැගෙන යන හැන්දෑවක ලස්සනට තියෙන අහසක්. ඒ කියන්නේ ඉර බැහැගෙන යද්දී අන්තිමටම අහසේ තියෙන තැඹිලි පාට. එහෙම නැත්නම් අපිට ඉර බැහැගෙන යන වෙලාවේ ඒ ඉරේ තියෙන ලස්සන තැඹිලි පාට. අන්න ඒ වගේ දිලිසෙන තැඹිලි පාටක් තමයි මේ බෙඩ් ෂීට් එකේ තියෙන්නේ. අමතක වුණානේ. අද මම ඇඳලා ඉන්නේ තදම තද තැඹිලි පාට ෂර්ට් එකකුයි කළු පාට ඩෙනිම් කලිසමකුයි. ඉතින් ආපහු බෙඩ් ෂීට් එක පැත්තට. මෙන්න මේ බෙඩ් ෂීට් එක කොච්චර අපිට වටිනවද? දැන් ඒක එන්නේ ඔයාගේ ඔළුවට නේද? නිකමට හිතන්න, වැඩ ඇරිලා හොඳටම මහන්සි වෙලා හවසට ගෙදර එන ඔයාට මේ වගේ බෙඩ් ෂීට් එකක් එලලා ලස්සනට අස්පස් කරලා තියෙන හැඳක හාන්සි වෙලා ඉන්න පුළුවන් නම් ඔයාගේ දවසේ මහන්සිය ඒකෙම නැති වෙනව නේද? අනික මේ වගේ දිලිසෙන පාටක් දැක්කට පස්සේ ඒ විතරක් නෙමෙයි, මේ වගේ සුමුදු ඒ වගේම තමයි අතටත් හරිම සනීප බරෙන් අඩු බෙඩ් ෂීට් එකක් ඇඟේ ස්පර්ශ වෙද්දි ඒක ඇඟට දැනෙද්දි ඔයාට සනීපෙට නිින්ද යනවා නේද? අනිත් එක තමයි අපේ ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි බර බෙඩ් ෂීට්ස් හෝදන්න ගියාම එපා වෙනවා. බෙඩ් ෂීට් එකේ බර හෝදද්දි දෙගුණ තෙගුණ වෙනවා. හැබැයි මේ බෙඩ් ෂීට් එක කොටන්. ඒ වගේම තමයි මේක හරිම සැහැල්ලුයි. ඉතින් හෝදන්න ගියාන් පස්සෙත් ඉක්මනට වේල ගන්නත් පුළුවන්. බරෙනුත් අඩුයි. ඒ හින්දා ඕනම වයසක ඉන්න කෙනෙක්ට ඉතාම ඉක්මනට අඩුම මහන්සියක් දාලා ඉවරලා මේ බෙඩ් ෂීට් එක හෝදන්නත්, ඒ වගේම ඕනම කාලගුණයක් යටතේ මේක වේල ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලත් කැමතිද මේ වගේ බෙඩ් ෂීට් එකක් ඔයාගේම කරගන්න? එහෙනම් අපිට කතා කරන්න. This is a handloom bed sheet made by a person with a disability. It's peach in color and very soft bed sheet and very comfortable when you put on the bed. You can use this at your home. If you have a single bed, you can use this bed sheet. Or if you want to give an gifts for New Year or Christmas, you can use these bed sheets as well. Because it's a handloom bed sheet, it's real Sri Lankan style bed sheet. By purchasing these products, you will support an entrepreneur with a disability to empower themselves and light up their lives. අද මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ ලස්සනම ලස්සන තද දම් පාට හෑන්ඩ්ලූම් කොටන් බෙඩ් ෂීට් එකක්. අද මම ඇඳගෙන ඉන්නේ තද රතු පාට පසුබිමේ සුදු පාට මලුයි කොළයි තියෙන ලස්සනම ලස්සන ෂර්ට් එකක්. මේ හෑන්ඩ්ලූම් බෙඩ් ෂීට් එක ගැන කතා කරොත් එහෙම මේ බෙඩ් ෂීට් එකේ තියෙන මුල්ම විශේෂත්වය තමයි මේ බෙඩ් ෂීට් එක හදලා තියෙන්නේ මං වගේම ආබාධ සහිත ප්‍රජාවට අයිති අපේම සහෝදරයෙක්. මේ බෙඩ් ෂීට් එක හෑන්ඩ්ලූම් කොටන් කියලා කිව්වනේ. ඉතින් මේ බෙඩ් ෂීට් එක හරිම සිනිඳුයි, ඒ වගේම සුමුදුයි, ඒ වගේම සුසිනිඳුයි. ඈ ඒ ඔක්කොම එකයි නේද? ඔව් ඉතින් නිදා ගන්න ගියාට පස්සේ හැමෝම බලන්නේ සැපට නිදා ගන්නනේ. ඔයා හොස්ටල් එකේ ඉඳන් කැම්පස් එකේ ඉගෙන ගන්න යාළුවෙක්ද? එහෙම නැත්නම් බෝඩිමේ ඉඳන් වැඩට එන නැන්ද කෙනෙක් හරි මාමා කෙනෙක්ද? එහෙමත් නැත්නම් ඔයාගේ ගෙදර, ඔයාගේ කාමරේ, ඔයාගේම ඇඳේ සැපට නිදා ගන්න ආස මං වගේම කෙනෙක්ද? එහෙනම් මේ තියෙන්නේ ඔයාටම ගැලපෙන ඔප්ෂන් එක. හිතන්නකෝ ඔයගොල්ලන්ගේ ගෙදරට කවුරු හරි නෑදෑයෙක් හරි යාළුවෙක් හරි එහෙම නැත්නම් වෙන කවුරු හරි උදව්වක් ඉල්ලගෙන කෙනෙක් ආවා කියලා. ඒ කෙනාට අපි නවතින්න දුන්නොත් අන්න ඒ කෙනාට අපේ ආගන්තුක සත්කාරය හොඳටම දැනෙන්න මේ වගේ බෙඩ් ෂීට් එකක් අපිට දෙන්න පුළුවන්. ඇයි? එයාට සනීපෙට නිින්ද යනවා කියලා කියන්නේ ඒක කොච්චර සතුටක්ද? සැනසීමක්ද? හිතන්න අපි නුවරඑළිය ට්‍රිප් එකක් යනවා. හිතා ගන්නත් බැරි තරම් සීතලයි. හැබැයි මේ බෙඩ් ෂීට් එක කොටන්. ඒ වගේම ඝනකම්. ඉතින් අපිට අපේ සීතල මග අරව ගන්නත් පුළුවන්. හදිසි අසනීප වෙලා හොස්පිටල් එකට ගියොත් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි හොස්පිටල් බෙඩ් එකට දාලා තියෙන බෙඩ් ෂීට්ස් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ අයට මේ වගේ බෙඩ් ෂීට් එකක් කියලා කියන්නේ හොඳ විකල්පයක්. අනිත් එක තමයි මේ බෙඩ් ෂීට් එකේ කලර් එක තද දම් පාටනේ. ගොඩාක් අය කැමති තද දම් පාටට. ඒ විතරක් නෙවෙයි, කහ පාට, කොළ පාට, රතු පාට, සුදු පාට ඉරි ඉරිත් මේ බෙඩ් ෂීට් එකේ තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ බෙඩ්රූම් එක මොන කලර් එකට අයිති වුණත් ඔයාට මේක ලස්සනට ඒ බැක්ග්‍රවුන්ඩ් එකට මැච් කරන්න පුළුවන්. ඉතින් තව පොඩි දෙයක් කියන්න තියෙනවා. මේ බෙඩ් ෂීට් එකේ කලර් එක තද දම් පාටයිනේ. ඉතින් මේකත් එහෙම දාගෙන මේක නිදා ගන්න එහෙම නෙමෙයි. පොඩි විහිළුවක් කරේ, ගණන් ගන්න එපා. කොහොම හරි ඔයත් ආසයි නම් මේ වගේ බෙඩ් ෂීට් එකක් යාළුවෙක්ට ගිෆ්ට් එකක් විදිහට දෙන්න. එහෙම නැත්නම් ඔයාගේ ගෙදරට මේ අලුත් අවුරුද්දේ අලුතෙන් දේවල් ගද්දි මේ වගේ බෙඩ් ෂීට් එකක් අරගන්න. කවුරු හරි කෙනෙක් හොස්පිටල් එකක අසනීප වෙලා ඉන්නවා නම් ඒ වගේ කෙනෙක්ව බලන්න යද්දි මේ වගේ බෙඩ් ෂීට් එකක් අරගෙන යන්න අපිට කතා කරන්න. This is a handloom purple color bed sheet for a single bed made by a person with a disability. It's a very nice soft handloom bed sheet which is very useful for your single bed. You can purchase this to your own home, or you can give a gift or take to your friends, relatives during New Year time, Christmas time, birthday, or give any other gift. මගේ ළඟ මේ තියෙන්නේ ආබාධ සහිත ව්‍යවසායකයෙකු විසින් නිර්මාණය කරන ලද බෙඩ් ෂීට් එකක්, එහෙම නැත්නම් ඇඳ ඇතිරිල්ලක්. මේක ඉතාමත් ලස්සනයි, ඇහැට ප්‍රියකරු පාටක්. ඉතින් ඇත්තටම ඔබගේ නිවසට භාවිතා කරන්න ගන්න පුළුවන්. එහෙම නැත්නම් යාළුවෙකුට හෝ නෑදෑ කෙනෙකුට තෑග්ගක් දීමට භාවිතා කරන්න පුළුවන්. මේක ඉතාමත් වටිනා තෑග්ගක් වෙනවා. ඉතින් මෙවැනි නිර්මාණ ඔබ මිලදී ගන්න විට ඔබ මතක තබා ගන්න, ඔබ ආබාධ සහිත ව්‍යවසායකයෙකුගේ ජීවිතයට ආලෝකයක් ලබා දීලා ඔවුන් ආර්ථික වශයෙන් ශක්තිමත් කරනවා. This is an handloom bed sheet, a product of an entrepreneur with a disability. A white color bed sheet with black lines, very soft and soothing color. You can purchase these bed sheets to your home or even as to give a gift to your friends or relatives. By purchasing these products, you will empower an entrepreneur with a disability to light up their lives. මගේ ළඟ මේ තියෙන්නේ ආබාධ සහිත ව්‍යවසායකයෙකු විසින් නිර්මාණය කරන ලද රෝස පැහැති ලස්සන බෙඩ් ෂීට් එකක්. සුදු පාට ඉරි තියෙනවා. ඉතින් ලස්සන රෝස පාටක්. මේවා මිලදී ගන්න පුළුවන් ඔබට නිවසේ භාවිතා කිරීමට හෝ තෑග්ගක් දීමට. ඉතින් මේ නිෂ්පාදන මිලදී ගැනීමෙන් ඔබ ආබාධ සහිත පුද්ගලයෙකුගේ ජීවිතයට ආලෝකයක් ලබා දෙනවා. This is a product, a bed sheet of an entrepreneur with a disability. It's a light pink color bed sheet, very nice, soothing to the eyes. So by purchasing these products, you empower an entrepreneur with a disability to light up their lives. This bed sheet has white lines and the size is 85 by 56 inches. Empower through every thread. Bed sheets by entrepreneurs with disabilities. Each handloom creation tells a story of skill, strength, and self-reliance. These beautiful bed sheets, handcrafted by entrepreneurs with disabilities, bring warmth and purpose to your home. Available now. Peach single bed sheet 90 into 56.5 inches, purple bed sheet 87 into 59 inches, white with black lines 86 into 56 inches, light pink with white lines 86 into 56 inches. By purchasing these elegant handloom creations, you are supporting livelihoods and promoting inclusion. Let your home decor make a difference. Support talented persons with disabilities by purchasing their handmade products. Contact to place an order and make a difference today. Dial 074 22 35. 733. Please subscribe and join hands with us to change mindset.